බදුල්ල කෙනෙක් කපන්න බදුල්ල ගිහිල්ලා නෑ. Hi, my name is Diyath Samaranayake. I'm a senior product specialist at Sunshine Medical Devices. මම ග්‍රෝ වුණ විදිය ගැන කතා කරොත් මම ජොයින් වුණේ 2024 දෙසැම්බර්. මට අද වගේ මතකයි HR එකේ බිස්නස් පාර්ට්නර් මාත් එක්ක හිටපු මාව ඉන්ට්‍රොඩියුස් කරපු කෙනා මාව ඉන්ටර්විව් කරලා ගෙනිච්ච බිස්නස් යුනිට් වලට ගෙනහිල්ලා ඒ බිස්නස් යුනිට්ස් වල ඉන්න හෙඩ්ගේ ඉඳලා ඒ ඇකවුන්ට්ස් බලන එක්කෙනා දක්වා මාව ඉන්ට්‍රොඩියුස් කරා. ඔව්, ජැෆ්නා විසිට් එක මම ජොයින් වෙච්ච මුල්ම මාසේ මට ලැබිච්ච ටාස්ක් එකක්. මං ජැෆ්නා විසිට් එකට යන්න කලින් මට මගේ බිස්නස් මැනේජර් ගයිඩන්ස් දුන්නා, යන්න ඕන තැන්, විසිට් කරන්න ඕන තැන්, ජැෆ්නා කල්චර් එක කොයි වගේද, එහෙ මිනිස්සුත් එක්ක ගනුදෙනු කරන්නේ කොහොමද. මං කවදාවත් ජැෆ්නා ගිහිල්ලා තිබ්බේ නෑ. ඉතින් ඒ ෆස්ට් විසිට් එක මගේ ජීවිතේ ලොකු එක්ස්පෝෂර් එකක් මට දුන්නා. මගේ හිඩන් කේපබිලිටීස්, ඒ කියන්නේ මගේ එබිලිටීස් එළියට පෙන්වන්න සහ මාව රෙකග්නයිස් කරගන්න. ඒ පොඩි පියවර මගේ ජීවිතේ අවුරුදු එකහමාරක ගමනේ මට නුවර, කෑගල්ල, කුරුණෑගල, අනුරාධපුර ඒ වගේ පැතිවලට ගිහිල්ලා තනියෙන් සර්වයිව් වෙලා වැඩ කරගෙන නැවත පරිස්සමෙන් කොළඹ එන්න වගේ ඇබිලිටි එකක් මට ලබා දුන්න මේ ආයතනය. මතක් කරන්න ඕනේ පොඩි දෙයක්. මගේ බිස්නස් මැනේජර් ගියා එකපාරක් එංගලන්තේ ප්‍රින්සිපල්ස්ලා හම්බෙන්න. ඒ ප්‍රින්සිපල්ස්ලාම හම්බ වෙලා එනකොට මම නිකමට කෝල් එකක් දාලා ඇහුවා පෙබරවාරි කිට්ටු කරලා වැලන්ටයින්ස් නිසා චොක්ලට්ස් ටිකක් ගේන්න පුළුවන්ද මට ගර්ල්ෆ්‍රෙන්ඩ්ට දෙන්න කියලා. ඉතින් බොස් ගෙනල්ලා තිබ්බා මගේ බිස්නස් මැනේජර්. එහෙම සාමාන්‍යයෙන් පර්සනලි උදව් කරනවා කියන ලෙවල් එකක් කලින් කෝපරේට් වර්ල්ඩ් එකේ මං දැක්කේ නෑ. නමුත් මෙතන එහෙම කල්චර් එකක් තියෙනවා. අපිට පර්සනලි ග්‍රෝ වෙන්නත් ප්‍රොෆෙෂනල් ග්‍රෝ වෙන්නත් දෙකටම ඒගොල්ලෝ සපෝට් කරනවා. ගොඩක්ම මං දැක්ක දේ තමයි ඕපන්. ඒ කියන්නේ කල්චර් එක මම ගොඩක් රෙකග්නයිස් කරගත්ත දෙයක්. ඕපන් කල්චර් එකක් තියෙන්නේ. අය මේ කල්චර් එක නිසාම තමයි මිනිස්සු රැඳෙන්නේ. අර කියමනක් තියෙනවනේ, කල්චර් එක හරි නැති තැන පඩි වැඩි කරාට මිනිස්සු රැඳෙන්නේ නෑ. නමුත් කල්චර් එක හොඳ තැනට මිනිස්සු ගිහිල්ලා නැවත හරි එනවා. ඉතින් ඒ වගේ කල්චර් එකක් තමයි සන්ෂයින් එකේ තියෙන්නේ. ඒ වගේම මිනිස්සු සපෝටිව්නස් එක 100% දෙනවා ඒගොල්ලෝ. ඒගොල්ලොන්ගේ පුළුවන් උපරිම පැත්තෙන් ඒගොල්ලෝ ඒ සපෝට් එක දෙනවා ඔයාට ග්‍රෝ වෙන්න. Personally, professionally. My name is Diyath Samaranayake. I am living in sunshine. Living in sunshine.